සුබ දවසක් සියලු දෙනාටම ඔයගොල්ලෝ එකතු වෙලා ඉන්නේ SLEC YouTube channel එකෙන් අරගෙන යන තවත් එක් වීඩියෝ එකක් එක්ක. ගෙදර තියෙන ශීතකරණයේ විදුලි මෝටරය. එහෙම නැත්නම් කම්ප්‍රෙසර් එකට විදුලිය ලබා දෙන්නේ කොහොමද? විදුලිය සම්බන්ධ වෙන්නේ කොහොමද? විදුලිය සම්බන්ධ කරන්න මොනවද අපිට අවශ්‍ය වෙන බාහිර උපාංග කියලාද මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා සහ මේ ශීතකරණ මෝටරයේ කැපැසිටර් එකක් ආධාරයෙන් අපි කොහොමද on කරගන්නේ කියලාත් අද මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න channel එක subscribe කරලා එකතු වෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. ඔයාලගේ ශීතකරණ මෝටරයේ ධාරිතාව දන්නේ නැත්නම් අපි කියනවා horse power එක කියලා. horse power එක දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේ model number එක Google search කරලා ඔයාලට පරීක්ෂා කරගන්න මේකේ PDF බලා ගන්න පුළුවන් Google එකේ තියෙනවා. ඔයාලට එතකොට මේකේ horse power එක බලා ගන්න පුළුවන් සහ මේකේ සඳහන් කරලා තිනවා R134A කියලා. ඒ කියන්නේ මේකේ ක්‍රියාකාරී ශීතකාරක වර්ගය. ගෑස් වර්ගය තමයි R134A කියලා මේකේ සඳහන් කරලා තියෙන්නේ. ඒ වගේම කම්ප්‍රෙසර් එකේ සක්ෂන් ලයින් දෙකක් තියෙනවා. සක්ෂන් ලයින් දෙක තමයි මේ වලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ ලයින් දෙකෙන් තමයි සයිකල් එකේ තියෙන ගෑස් ටික ඇද ගැනීමකට ලක් කරන්නේ. කියන්නේ ඔපරේටර් එකේ තියෙන ගෑස් ටික ඇද ගන්නවා මේ සක්ෂන් ලයින් මගින්. ඒ වගේම එම ඇද ගන්න ශීතකාරක නැත්නම් ගෑස් අධිපීඩනයකට ලක් කරලා නැවත මුදා හරින්නේ ඩිස්චාර්ජ් ලයින් එකෙන්. ඉතින් සාමාන්‍ය සක්ෂන් ලයින් වලට වඩා ඩිස්චාර්ජ් ලයින් එක තරමක් දුරට විශාලත්වයෙන් පොඩි. ඔයාලට මේ විදිහට තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. දැන් අපි බලමු මේ කම්ප්‍රෙසර් එකේ තියෙන ටර්මිනල් තුනක් ඔයාලට බලා ගන්න පුළුවන් ත්‍රිකෝණ ආකාරයට. ඉතින් මේ ටර්මිනල් තුනට මම මීට කලින් විදුලිය ලබා දෙන්නේ කොහොමද කියලා වීඩියෝස් දෙකක් ඔයාලට පැහැදිලි කරා. මීට කලින් අරගෙන ආවා. ඩිරෙක්ට් කොහොමද ඕලෝඩ් රිලේ නැතුව මේ කම්ප්‍රෙසර් එක ඔන් කරගන්නේ සහ ඕලෝඩ් රිලේ පාවිච්චි කරලා කොහොමද කම්ප්‍රෙසර් එක ඔන් කරන්න කියලා වීඩියෝස් දෙකක් අරගෙන ආවා. ඒ වගේම වයින්ඩින් වෙන වෙනම ස්ටාර්ටින් වයින්ඩින් එක සහ රනින් වයින්ඩින් එක වෙන වෙනම මල්ටිමීටරයක් ආකාරයෙන් පරීක්ෂා කරන්නේ කොහොමද කියලාත් ඒ වීඩියෝ වල මම A to Z කියලා දෙනවා. ඉතින් ඒක නිසා මේ වීඩියෝ එකෙන් මම ලොකුවට විස්තර කරන්නේ මේකේ common running ඒ වගේම starting කියන අග්‍ර තුන පිළිවෙලට හොයාගන්නේ කොහොමද කියලා. මම කෙටියෙන් පැහැදිලි කරන්න දැනට ඒ වීඩියෝ එක බලපු නැති කෙනෙක්ට සරල අවබෝධයක් ගන්න ඕන හින්දා නැත්නම් මේ වීඩියෝ එක තරමක් දුරට නොතේරෙන්න පුළුවන්. මේ විදිහට මල්ටිමීටරයක් මම මෙහිදී අරගෙන ohms scale එකට දාගන්නවා. ප්‍රතිරෝධය මනින ඒකකයකට දාගන්නවා. මේ විදිහට ටර්මිනල් තුන අපි නම් කරොත් ABC විදිහට මම මේකේ මෙන්න මේ විදිහට ටෙස්ට් ප්‍රොබ් දෙක තියා ගන්නවා A සහ B කියන ටර්මිනල් දෙකට. ඒතර බලා ගන්න පුළුවන් ප්‍රතිරෝධය 13.7ක් විදිහට පෙන්වනවා. ඒ වගේම ඊළඟට ප්‍රතිරෝධය අපි බලා ගන්නවා A සහ C අතර. ඔයාලට බලා ගන්න පුළුවන් 10.5කට ආසන්න ප්‍රතිරෝධයක් මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ B සහ C අතර ප්‍රතිරෝධය බලනවා. එතකොට අපිට අර කලින් බලපු ප්‍රතිරෝධ දෙකේම අගය එකතු වෙලා තමයි මෙහිදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ කියන්නේ අපි ප්‍රතිරෝධය වැඩිම අග්‍ර දෙක විදිහට බලා ගන්න පුළුවන් උනේ B සහ C. ඒකත් එක්ක අපි අනෙත් අග්‍රය අතාරිනවා. එතකොට B සහ C ඉතුරු කරලා අනිත් අග්‍රය අතේට පස්සේ අපි ඒ අග්‍රය ගන්න කොමන් අග්‍රය විදිහට. ඊට පස්සේ ඒ අග්‍රයත් කොමන් අග්‍රයත් එක්ක අපි බලනවා අඩුම ප්‍රතිරෝධය කීයද තිබුණේ මොන පින් එකේද තිබුණේ කියලා. ඉතින් අඩුම ප්‍රතිරෝධය 10.5 හින්දා අපි ඒ වයින්ඩින් එක තමයි රනින් වයින්ඩින් එක විදිහට ගන්නෙ. කොමන් අග්‍රයත් එක්ක වැඩිම ප්‍රතිරෝධය තිබ්බේ 13.7 හින්දා අපි ඒ වයින්ඩින් එක නැත්නම් ටර්මිනල් එක ගන්නවා ස්ටාර්ටින් වයින්ඩින් එක විදිහට. ඉතින් අපි මේකට විදුලිය සම්බන්ධ කරනකොට මෙන්න මේ වගේ උපකරණයක් අපිට අවශ්‍ය වෙනවා. මේකට කියන්නේ ඕවර්ලෝඩ් එක කියලා. මේ ඕවර්ලෝඩ් එක සම්බන්ධ කරන්න ප්‍රධාන හේතුව වෙන්නේ කම්ප්‍රෙසර් එක ගෑස් නැතුව හෝ කිසියම් දෝෂයක් වෙලා වැඩිපුර ඇම්පියර් එකක් අරගෙන වැඩ කරොත් කම්ප්‍රෙසර් එක රත් වෙන්න පුළුවන්. හීට් වෙන්න පුළුවන්. ඉතින් මේක අධික විදිහට රත් වුණොත් කම්ප්‍රෙසර් එකට හානියක් වෙන්න පුළුවන් හින්දා මෙන්න මේ ඕවර්ලෝඩ් එකෙන් විදුලිය ලැබීම විසන්ධි කරනවා කම්ප්‍රෙසර් එකට. ඒ කියන්නේ මේක ඕවර් හීට් වුණොත් මෙයා සේෆ්ටි ප්‍රොටෙක්ෂන් එකක් විදිහට මේක වැඩ කරලා මේකෙන් ලැබෙන විදුලිය මෙයා විසන්ධි කිරීමක් සිද්ධ කරනවා කම්ප්‍රෙසර් එකට යන්න නොදී. ඉතින් මේකේ මෙටල් කොටසක් මේකේ සම්බන්ධ වෙනවා. ඒක එක්ස්පෑන්ඩ් වීමක් නිසා තමයි මේක වැඩ කරන්නේ. ඉතින් ඕවර්ලෝඩ් එක වලට බලා ගන්න පුළුවන් ක්‍රියාකාරී ඕවර්ලෝඩ් එකක් නම් වෙන මේ විදිහට කම්ප්‍රෙසර් එකේ කොමන් අග්‍රයට වදින ටර්මිනල් එක සහ වයර් ක්ලිප් එක වදින ටර්මිනල් එක අතර ප්‍රතිරෝධයක් පෙන්වනවා නම් අපිට කියන්න පුළුවන් මේක ක්‍රියාකාරී ඕවර්ලෝඩ් එකක් කියලා. ඉතින් මේක ඕවර්ලෝඩ් වෙච්ච අවස්ථාවක ඔයාලා චෙක් කරොත් මේ දෙක අතර ප්‍රතිරෝධයක් පෙන්වන්නේ නැහැ.
එතකොට විසන්දි වෙලා තමයි තියෙන්නේ. එතකොට ඔයාලා බලා ගන්න පුළුවන් ඕවර්ලෝඩ් එක ඕනට රත් වෙලා තියෙන එක අතින් අල්ලන්න බැරි තරමට හීට් වෙලා තියෙන්නේ. ඒ වගේ තමයි රනින් සහ ස්ටාර්ටින් කියන අග්‍ර දෙකට විදුලි ලබා දෙන්න මෙන්න මේ වගේ රිලේ එකක් ඔයාලට අවශ්‍ය වෙනවා. අපි මේකට කියනවා PTC රිලේ එක කියලා. ඉතින් මේ රිලේ එකට සම්බන්ධ වෙන්නේ නියුට්‍රල් අග්‍රය, ඕවර්ලෝඩ් එකට සම්බන්ධ වෙන්නේ ලයිව් අග්‍රය. ඉතින් මම කලින් වීඩියෝස් වල මේක පැහැදිලි කරා. මෙන්න මේ අග්‍රය දෙක තමයි ඔයාලා බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට තමයි මේ රිලේ එක මේ කම්ප්‍රෙසර් එකට සම්බන්ධ වෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා කොමන් අග්‍රයට ලයිව් කනෙක්ෂන් එක සම්බන්ධ වෙනවා. රනින් වයින්ඩින් එකට තමයි නියුට්‍රල් අග්‍රය සම්බන්ධ වෙන්නේ. එතකොට තව ඉතුරු අපිට ස්ටාර්ටින් වයින්ඩින් එක. ඉතින් මේ රිලේ එකේ කාර්යය වෙන්නේ විදුලිය අපි දුන්නට පස්සේ ඕවර්ලෝඩ් එකට ඩිරෙක්ට් ලයිව් වයර් එක පැමිණෙනවා. රනින් වයින්ඩින් එකට ඩිරෙක්ට්ලි නියුට්‍රල් එක ලබා දෙනවා. ඒ ලබා දීලා ඒ ෂණිකෙන්ම ස්ටාර්ටින් වයින්ඩින් එකට නියුට්‍රල් එක ලබා දෙනවා ඒ ෂණිකෙන්ම. ඒ වගේම මිලිතප්පර ප්‍රමාණයකින් නැවත ස්ටාර්ටින් වයින්ඩින් එකට සම්බන්ධ වෙච්ච නියුට්‍රල් අග්‍රය නියුට්‍රල් කනෙක්ෂන් එක විසන්දු වීමකට ලක් වෙනවා. ඒ කියන්නේ ස්ටාර්ටින් වයින්ඩින් එක කියලා කියන්නේ මේක ස්ටාර්ට් අවස්ථාවේ විතරයි නියුට්‍රල් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ. එතකොට විදුලිය ඔන් කරපු ගමන් ස්ටාර්ටින් වයින්ඩින් එකට නියුට්‍රල් එක ගිහිල්ලා ඊටමන්ම සුළු කාල වේලාවක් තුලදී අතෑරීමකට ලක් වෙනවා. විසන්දු වීමකට ලක් වෙනවා. ඔන්න ඔය විදිහට තමයි මේ රිලේ එකේ කාර්යය සිද්ධ වෙන්නේ. ඉතින් මේ රිලේ එක බලා ගන්න පුළුවන් මේ ඔයාලට මම රිලේ දෙකක් මීට කලින් පෙන්නුවා. එක රිලේ එකක් තියෙන්නේ එක ක්ලිප් එකයි. මේ රිලේ එකේ අපිට වයර් සම්බන්ධ කරන්න පුළුවන් ස්ථාන 3ක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ නියුට්‍රල් පොසිෂන් එකට එක ක්ලිප් එකක් ගහන්න පුළුවන්. ස්ටාර්ටින් වයින්ඩින් එකට එක ක්ලිප් එකක් ගහන්න පුළුවන්. ඉතින් මේ විදිහට මම ලයිව් කනෙක්ෂන් එක ඕවර්ලෝඩ් එකට සම්බන්ධ කරගන්නවා. නියුට්‍රල් කනෙක්ෂන් එක සම්බන්ධ කරගන්නේ අපි කිව්වා නියුට්‍රල් ටර්මිනල් එක විතර අපිලා බලා ගන්න පුළුවන් C කියන ටර්මිනල් එක. ඒ කියන්නේ අපිට දකුණු අත පැත්තේ තමයි අපි රනින් වයින්ඩින් එක අපිට හම්බුනේ. ඉතින් අපි දැන් මෙහිදී කරන්නේ කොමන් අග්‍රයට ලයිව් කනෙක්ෂන් එක දෙනවා. රනින් අග්‍රයට නියුට්‍රල් එක දෙනවා. ඒ වගේම රිලේ එක හරහා විදුලිය සම්බන්ධ කිරීමේදී ආරම්භක අවස්ථාවේ ස්ටාර්ටින් වයින්ඩින් එකට රිලේ එක ඇතුලෙන් සප්ලයි එක ගමන් කරලා මිලිතප්පර ප්‍රමාණයකින් නැවත අතෑරීමකට ලක් වෙනවා. විසන්දීමකට ලක් වෙනවා. මෙහිදී කරන්නේ කම්ප්‍රෙසර් එකේ ස්ටාර්ටින් වයින්ඩින් එකට මුල් අවස්ථාවේ විදුලිය ලබා දීලා එයා ස්ටාර්ට් වෙන්න ජවයක් ලබා දෙනවා. ඒ කියන්නේ ආරම්භක අවස්ථාවේ වැඩි ජවයක් එයා ලබා දීලා නැවත රනින් වයින්ඩින් එකේම විතරයි දුවන්නේ. ස්ටාර්ටින් වයින්ඩින් එකෙන් විදුලිය අතෑරෙනවා. ඒ කියන්නේ නියුට්‍රල් කනෙක්ෂන් එක විසන්දු වීමකට ලක් වෙනවා. දැන් අපි බලමු මේකට කැපැසිටර් එකකුත් සම්බන්ධ කරලා කොහොමද මේ කම්ප්‍රෙසර් එක ඔන් කරගන්නේ කියලා. කැපැසිටර් එක සම්බන්ධ කරගන්නකොට මේ කැපැසිටර් එකේ අගය මයික්‍රෝෆැරඩ් 4 කැපැසිටර් එකක් තමයි තියෙන්නේ. ඒ කියන්නේ මේ කම්ප්‍රෙසර් එකටම ආපු කැපැසිටර් එකක්. ඉතින් අපි බලමු මේ රිලේ එක පාවිච්චි කරලා කොහොමද කැපැසිටර් එක ස්ටාර්ටින් වයින්ඩින් එකත් එක්ක සෙට් කරගන්නේ කියලා. ඉතින් මීට කලින් රනින් වයින්ඩින් එකට විතරයි නියුට්‍රල් එක ලබා දුන්නේ. දැන් මේ ඔයාලට බලා ගන්න පුළුවන් කැප් එකේ දුඹුරු පාට වයර් එක මම සම්බන්ධ කරන්නේ රිලේ එක ගැහුවට පස්සේ ස්ටාර්ටින් වයින්ඩින් එකත් එක්ක සෙට් වෙන ටර්මිනල් එකට. එහෙම නැත්නම් ක්ලිප් එකට. අපි ඒක ඩිරෙක්ට්ලි සම්බන්ධ කරනවා කැපැසිටර් එකේ එක වයර් එකට. ඊට පස්සේ කැපැසිටර් එකක් වැඩ කරන්න ඔයාලා දන්නවා නියුට්‍රල් ලයිව් දෙකම ඕන හින්දා මම කැපැසිටර් එකේ නියුට්‍රල් අග්‍රය ලබා දෙනවා මේ රිලේ එකේ නියුට්‍රල් පැත්තේ සම්බන්ධ කරන මෙන්න මේ පැත්තට. ඒ කියන්නේ මේ නියුට්‍රල් සම්බන්ධ කරන අග්‍රය ඩිරෙක්ට්ලි කැපැසිටර් එකේ නිල් පාට ටර්මිනල් එක ගහපු අග්‍රයට සම්බන්ධයි. ඒ කියන්නේ අපිට දකුණත පැත්තේ මෙන්න මේ රිලේ එකේ දකුණත පැත්තේ පින් එකට නියුට්‍රල් එක දුන්නොත් අපිට ඊට පහළින් තියෙන කැපැසිටර් එකේ නිල් පාට අග්‍රයට සම්බන්ධ කරපු මෙතනින් අපිට නියුට්‍රල් එක ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ රිලේ එක මේ විදිහට සම්බන්ධ කරොත් වම් අත පැත්තේ තියෙන ස්ටාර්ටින් වයින්ඩින් එක දකුණත පැත්තේ තියෙන්නේ රනින් වයින්ඩින් එක. ඉතින් දැන් කැපැසිටර් එක සෙට් වෙලා තියෙන ඩිරෙක්ට්ලි ස්ටාර්ටින් වයින්ඩින් එකට සහ කැපැසිටර් එකට ඩිරෙක්ට් නියුට්‍රල් එකක් විදියට. ඉතින් කලින් විදිහටම ඕවර්ලෝඩ් එකට පේස් එක රිලේ එකේ රනින් වයින්ඩින් එක පැත්තට නියුට්‍රල් එක සම්බන්ධ කරා. දැන් මේක ඔන් කරලා බලමු කොහොමද මේක ක්‍රියාත්මක වෙන්නේ කලින් වගේම ක්‍රියාත්මක වෙනවද කියලා. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක වයර් සැකැස්ම මම ඔයාලට ඩ්‍රොවින් එකක් ආකාරයට දෙන්නේ නැහැ. මොකද මගේ වීඩියෝස් කලින් බලලා තියෙනවා නම් මේක ඔයාලට අවබෝධයකට ලක් වෙන්න පුළුවන් සහ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. දැන් කම්ප්‍රෙසර් එක ක්‍රියාත්මක වෙලා තියෙන්නේ. මේකෙදි වෙන්නේ කලින් නියුට්‍රල් එක රනින් වයින්ඩින් එකත් එක්ක සහ ස්ටාර්ටින් වයින්ඩින් එකත් එක්ක සම්බන්ධ වෙන්නේ ඩිරෙක්ට්ලි නෙවෙයි. මොකද ස්ටාර්ටින් අවස්ථාවේ විතරයි ස්ටාර්ටින් වයින්ඩින් එකත් එක්ක නියුට්‍රල් එක සම්බන්ධ වෙලා අතෑරීමකට ලක් වෙන්නේ. මෙහිදිත් කරන්නේ කැපැසිටර් එකක් හරහා මෙයා ආරම්භක ජවය ලබා ගන්න එක විතරයි.
ඉතින් ඒ කියන්නේ කැපැසිටර් එකේ කනෙක්ෂන් එක ආරම්භක Java මේ කම්ප්‍රෙසර් එකේ 70ක් විතර ආවට පස්සේ මේ අතෑරීමකට ලක් වෙනවා. ඒතර කැපැසිටර් එක හරහා නෙවෙයි කෙලින්ම රනින් වයින්ඩින් එකත් එක්ක තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න.